කොහොමද ළමයි ඔයාලට මේ හැදෙන ග්‍රෑම් 500 බටර් අයිසින් කේක් එකක්? මේ ඕඩර් එක මගේ ළඟම ආදරණීයම කස්ටමර් කෙනෙක් තමා මට දුන්නේ. මොකද කිව්වොත් මේ එයාගේ සැලොන් එකේ 1 year anniversary එකේ කේක් එක. මට මේ ඕඩර් එක ගොඩාක් ස්පෙෂල්. මොකද ඒකට හේතුව මීට කලින් මේ නංගි මට කේක් ඕඩර්ස් දෙකක් දුන්නා එයාගේ බර්ත්ඩේ එකටයි බර්ත්ඩේ ෂූට් එකටයි. ඉතින් ඔයාලා එවන මේ කේක්ස් ඒ විදිහටම ඩෙකරේට් කරලා ඔයාලගේ විශ්වාසෙත් එක්ක ඔයාලගේ අතටම බාර දෙන එක තමා මගේ වගකීම. මං හිතනවා මං ඒ දේ හරියටම කරනවා කියලා. ඉතින් ඔයාලා හැමෝටම ගොඩාක් ගොඩාක් thanks. බයි බයි. කොහොමද ළමයි ඔයාලට මේ හැදෙන ග්‍රෑම් 500 බටර් අයිසින් කේක් එකක්? මේ ඕඩර් එක මගේ ළඟම ආදරණීයම කස්ටමර් කෙනෙක් තමා මට දුන්නේ. මොකද කිව්වොත් මේ එයාගේ සැලොන් එකේ 1 year anniversary එකේ කේක් එක. මට මේ ඕඩර් එක ගොඩාක් ස්පෙෂල්. මොකද ඒකට හේතුව මීට කලින් මේ නංගි මට කේක් ඕඩර්ස් දෙකක් දුන්නා එයාගේ බර්ත්ඩේ එකටයි බර්ත්ඩේ ෂූට් එකටයි. ඉතින් ඔයාලා එවන මේ කේක්ස් ඒ විදිහටම ඩෙකරේට් කරලා ඔයාලගේ විශ්වාසෙත් එක්ක ඔයාලගේ අතටම බාර දෙන එක තමා මගේ වගකීම. මං හිතනවා මං ඒ දේ හරියටම කරනවා කියලා. ඉතින් ඔයාලා හැමෝටම ගොඩාක් ගොඩාක් thanks. බයි බයි.